ආයුබෝවන් යාළුවනේ. ඉතින් අද මගේ වීඩියෝ එකෙන් මම ඕගොල්ලන්ට පෙන්වන්න යන්නේ ඕගොල්ලන්ට ගෙදරදීම ඉතාම පහසුවෙන් කොහොමද පූර්ණ වර්ණාවලියක් සහිතව ඕගොල්ලොන්ගේ මාළු ටැංකියට ලයිට් එක නිර්මාණය කරගන්නේ කියලා. ඉතින් පූර්ණ වර්ණාවලිය කියලා කියන්නේ සූර්යාගෙන් ලැබෙන ආලෝකයේ තියෙන ඒ වර්ණාවලිය. ඉතින් ඒක සමහර පාට අපේ ඇස්වලට පේනවා, සමහර පාට අපේ ඇස්වලට පේන්නේ නැහැ. ඉතින් අපේ ඇස්වලට පේන පාට වලට අමතර අපේ ඇස්වලට පේන්නේ නැති පාට තමයි ඉන්ෆ්‍රාරෝසි සහ උල්ට්‍රාවයලට් කියන ඒ පාට දෙක. ඉතින් යාළුවනේ මගේ මේ වීඩියෝ එකේ මම දාලා තියෙනවා මේ ලයිට් බාර් එක හදාගන්න අවශ්‍ය කරන සියලුම බඩු ටික. ඉතින් ඕගොල්ලෝ ඉස්සල්ලා මේ බඩු ටික මිලදී ගන්න. මොකද වැඩේ කරන්න කලින් බඩු ටික ලෑස්ති කරගෙන ඉන්න එක ලේසි. මම ඕගොල්ලොන්ට පියවරෙන් පියවර ඒ ලයිට් එක නිර්මාණය කරගන්න විදිය පෙන්වන්නම්. අපි ඉස්සල්ලාම කරන්න ඕන අපි ලයිට් එක නිර්මාණය කරගන්න අවශ්‍ය ප්‍රමාණයට ඇලුමිනියම් බාර් එකක් වගේ හරි එහෙම නැත්නම් ඇලුමිනියම් පටි හරි අරගෙන ඒ අවශ්‍ය ප්‍රමාණයට ඒවා කපා ගන්න ඕන. ඊට පස්සේ අපිට ඇලුමිනියම් බාර් එක තනි බාර් එකක් හොයාගන්න බැරි නම් අපිට පුළුවන් මේ වගේ පටි අරගෙන ඉවරලා ඒවා එකින් එක අලෝලා ඒ විදිහට බාර් එකක් හදාගන්න. ඉතින් මටත් තනි බාර් එකක් හම්බුනේ නැහැ. ඒකින්ද මාත් පොඩි බාර් 3ක් අලෝලා මේ විදිය තනි බාර් එකක් හදාගන්නවා. මම මේක අලෝ ගන්න භාවිතා කරුවේ ඇටැක් ගම් එක. ඉතින් ඕගොල්ලොන්ට ඉතා පහසුවෙන් මිලදී ගන්න පුළුවන් ඒ ගම් එකත්. සුපර් මාකට් වල කඩවල හැමතැනම දැන් තියෙනවා හાર્ඩ්වෙයාර් වල. මේ විදිහට තියලා අලෝ ගන්නවා. ලයිට් වල පිටිපස්සේ තියෙන ස්ටිකර් එක ගලවලා මෙන්න මේ විදිහට මම ඒක අලෝ ගන්නවා. මම හදාගත්තු ඒ බාර් එකට තියලා. තියලා අපේ බාර් එක සෙට් කරගත්තට පස්සේ ඒවා බවුත් කරගන්න විදිහ මම ඩියග්‍රෑම් එකෙන් දාලා තියෙනවා. ඒක ඉතා හොඳින් නිරීක්ෂණය කරලා බලන්න. මොකද මේ ලයිට් වල තියෙන විශේෂත්වය තමයි ධන ඍණ මාරුනොත් මේව පත්තු වෙන්නේ නැහැ. ඉතින් යාළුවනේ මගේ ලයිට් එකේ පරණ ටියුබ් ලයිට් වලට පවර් සප්ලයි කරද්දී එතන ටයිමර් එකක් තිබුණා. ඉතින් මම තීරණය කරුවා ඒකත් මේකට භාවිතා කරන්න. මම ඕගොල්ලොන්ට ගන්න ලියපු අමුද්‍රව්‍ය ලිස්ට් එකෙත් ඒ ටයිමර් එකක් මම දාලා තියෙනවා. ඕගොල්ලොන්ට කැමති නම් ඒක පාවිච්චි කරන්න පුළුවන්. එහෙම නැත්නම් ඒක නැතුවත් මේ වැඩේ කරන්න පුළුවන්. ඉතින් මගේ තිබ්බ හින්දා මම ඒක පාවිච්චි කරනවා. මගේ ලයිට් බාර් එක මම මේ විදිහට මගේ තිබ්බ ටියුබ් ලයිට් දෙක මැද්දට සෙට් කරගන්න තමයි මම තීරණය කරුවේ. ඉතින් ඒක මේ විදිහට තියලා මගේ කේබල් ටයිස් වලින් මම ඒක ෆික්ස් කරගන්නවා මගේ ලයිට් එකේ ඒ වහලේ.
ඉතින් මං දැන් කරන්නේ මගේ ඒ වයර් ටික හරි විදිහට ඒවා අමුණ ගන්නවා. මං ඒ වයර්ස් සෙට් කරන විදිහ ඔක්කොම මං ඔයගොල්ලොන්ට ඇඳලා පෙන්නලා තියෙනවා. ඉතින් ඒක බලාගෙන ඔයගොල්ලොන්ට මේක කරන්න පුළුවන්. හරිම ලේසි වැඩක්. මගේ ලයිට් එක මේ විදිහට සෙට් කරගත්තට පස්සේ මං තිබ්බේ ප්ලාස්ටික් කවරින් ටික ඔක්කොම හරියට ආයෙත් තිබ්බා වගේම හරියට සෙට් කරලා වහ ගන්නවා ඒව එන්න දාලා. ඊට පස්සේ මම මාළු ටැංකියට මේක සෙට් කරලා සෙට් තිබ්බ විදිහට වහ ගන්නවා. ඊට පස්සේ මම කරන්නේ මේක ලයිට් එකට ජල වාෂ්ප ඇතුල් වෙන්නේ නැතුව යන්න මේ විදිහට ෆ්ලෙක්සිග්ලාස් කෑල්ලක් පාවිච්චි කරලා මම මේ විදිහට ඒක සීල් කරගන්නවා. මොකද මේකට හේතුව තමයි මාළු ටැංකියෙන් කොහොමත් උෂ්ණත්වය තියෙනවා ඒක ඇතුලේ. ඉතින් ඒකෙන් එතකොට කොහොමද ජල වාෂ්ප පිට වෙනවා. පිට වෙද්දි එතකොට අපේ මේ ලෙඩ් ලයිට් වලට ඒවා වදිනවා. ඉතින් එතකොට ඒවා සවුත් වෙන්න ඉඩ තියෙනවා. ඉතින් යාළුවනේ ඔයගොල්ලන්ට පේනවා ඇති මගේ මේ ටියුබ් ලයිට් තියෙද්දි තිබ්බ එළියත් දැන් මේ තියෙන එළියත් මේ ෆොටෝ එකකින් මම ඔයගොල්ලන්ට පෙන්නලා තියෙනවා. ඉතින් ඇත්තටම කියනවා නම් ලොකු වෙනසක් තියෙනවා. ඒක බලද්දිම තේරෙනවා. මොකද මේ ලයිට් එකත් එක්ක තියෙන එළිය ගොඩක් ස්වභාවික එළියක් තියෙන්නේ. අපිට මේක රතු සුදු පාටට පෙනුනට ඒක වතුරට වැටලා ඒක පෙනෙද්දි ඒක හරිම ස්වභාවික එළියක් තියෙන්නේ. නිකන් කිසිම අමාරු එළියක් නෙමෙයි ඇහැට. ඒ වගේම අර නිකන් කෘත්‍රිම එළියක් වගේ පේන්නේ නැහැ මේක. පැලවලට ඉතා ලස්සන විදියට පැල පේනවා මේ එළියත් එක්ක. ඉතින් යාළුවනේ අද මගේ වීඩියෝ එක මෙතනින් ඉවරයි. ඉතින් ඔයගොල්ලෝ මේ වීඩියෝ එක බලලා ඔයගොල්ලෝ යම්කිසි දැනුමක් ලබා ගත්තා නම් එහෙම නැත්නම් ඔයගොල්ලන්ටත් හිතුණා නම් මේ වගේ දෙයක් කරන්න ඔයගොල්ලෝ මගේ වීඩියෝ එකට කැමති වුණා නම් මගේ වීඩියෝ එක සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් කරන්න. ඒ වගේම ඔයගොල්ලන්ට යම්කිසි දෙයක් දැනගන්න ඕන නම් මගෙන් මට කමෙන්ට් කරන්න. ඒ වගේම මේ වගේ වීඩියෝ තවත් මම ඉස්සරහට ගේන්න හිතන් ඉන්නවා. මේ විදිහේ වීඩියෝ විතරක් නෙමෙයි තවත් විවිධාකාරයේ වීඩියෝ. ඉතින් ඒ වීඩියෝ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේකේ තියෙන බෙල් අයිකන් එක ක්ලික් කරලා. ඉතින් යාළුවනේ මගේ වීඩියෝ එක අද ඔයගොල්ලෝ බැලුවට ඔයගොල්ලන්ට ස්තුතියි. ඒ වගේම නැවතත් වීඩියෝ එකකින් අපි මේ වගේ හමු වෙනකම් ඔයගොල්ලෝ හැමෝටම ආයුබෝවන්.